අද අපි කතා කරන්න යන්නේ PHP විශේෂයෙන්ම A level ICT syllabus එකේ තියෙන 10th chapter එකට අදාළව PHP කොටස තමයි කතා කරන්න යන්නේ. මේ ඒකේ පළවෙනි වැඩසටහන. PHP කියලා කියන්නේ hypertext preprocessor. ඉතින් මේ hypertext preprocessor කියන වචන දෙකේ අකුරු හෙට මෙහෙට කරලා තමයි PHP කියන language name එක දීලා තියෙන්නේ. අපි දන්නවා කම්පියුටර් නෙට්වර්ක් එකක client side සහ server side කියලා දෙකක් තියෙනවා. client side කියන්නේ සාමාන්‍ය කෙනෙක් ගිහිල්ලා වැඩ කරන කම්පියුටර් එකකට client computer එකක් කියලා කියනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඒක PC එකක්, personal computer එකක්, ඒක laptop එකක්, tablet එකක්, desktop එකක්, phone එකක් වෙන්නත් පුළුවන්. එතකොට ඒක client side. එතකොට server side කියලා කියන්නේ ඒ client computers වලට services දෙන computer එකට කියනවා server computer එක කියලා. ඉතින් computer network එක ගොඩක් වෙලාවට server එකක් තියෙනවා. ඒ server එකෙන් කරන්නේ connect වෙලා තියෙන computers සහ අනිකුත් nodes වලට එහෙමත් නැත්නම් client devices වලට විවිධ services දෙන එක. example එකක් විදිහට අපි internet එකේ website එකට යනකොට ඒ website එක තියෙන්නේ web server එකක් ඇතුලේ. අන්න එතෙන්දී අපේ ගෙදර තියෙන අපේ මේසෙට තියෙන කම්පියුටර් එක client side එක වෙනවා. ඒ වගේම අර website එක install වෙලා තියෙන server එක ඒ කම්පියුටර් එක server side වෙනවා. දැන් මේ PHP කියන language එක පාවිච්චි වෙන්නේ server එකේ. server එකක් ඇතුලේ තමයි මේ PHP run වෙන්නේ. මේක preprocessor එකක්. අපේ කම්පියුටර් එකේ open වෙලා තියෙන website එකෙන් requests අපි මොන හරි request කරාම හිතමු Google එකට ගිහිල්ලා ඔන්න මොකක් හරි search එකක් දානවා. search කරන්න අවශ්‍ය දේ type කරලා search button එක press කරාම ඒ අපි type කරපු words ටික request එකක් විදිහට එනවා Google server එකට. ඊට පස්සේ Google server එකේ තියෙන මේ hypertext preprocessor එක. එහෙම නැත්නම් PHP කියලා අපි example එකකට හිතමු. අපි හරියටම දන්නේ නැහැ Google server එකේ PHP ද මොනවද තියෙන්නේ කියලා. example එකකට හිතමු PHP තියෙනවා කියලා. එතකොට අපේ request එක process කරලා ඊළඟට ඒ process කරපු data ටික අනුකූලව තවත් database service එකක් එක connect වෙලා database එකෙන් data අරගෙන ඒවත් ආයෙත් process කරලා අපේ client side එකට එහෙම නැත්නම් අපේ browser එකට process කරපු data ටිකක් දෙනවා. එතකොට මේ data ටික HTML විදිහට තමයි දෙන්නේ. දුන්නට පස්සේ අපේ browser එකේ ඒ result එක පෙන්නනවා. හරි. ඉතින් ඕක තමයි සරලව වෙන්නේ. දැන් මේ PHP මම කිව්වා මේ PHP pages නේ. දැන් මේ PHP code එක type කරලා හදන pages තියෙන්න ඕන server side එකේ. දැන් මේක practice කරන්න අපිට server එකක් ගෙදර නැහැ. ඒක නිසා virtual server එකක් අපිට පුළුවන් install කරගන්න අපේ computer එකට. හරි. ඒකට අපේ computer එක හිතන්නේ ඇත්තටම මේ real server එකක් එක්ක තමයි connect වෙලා ඉන්නේ කියලා. හැබැයි ඒක virtual server එකක්. ඒක අපි දන්නවා. අනේ virtual server එකක් install කරගෙන අපිට පුළුවන් PHP practice කරන්න. හරි. right. ඉතින් එහෙම virtual server එකක් විදිහට අපිට පුළුවන් SAMP package එක install කරගන්න. ඒකට ඒ SAMP package එකත් එක්ක Apache server එක ඊළඟට database technology එක විදිහට MariaDB එහෙම නැත්නම් අපි MySQL කියලා කියනවා. ඔන්න ඔය දෙන්න තමයි ප්‍රධාන වශයෙන් අපිට ඕන වෙන්නේ. හරි. ඊළඟටම SAMP download කරලා install කරගන්න පුළුවන් apachefriends.org කියන website එකට ගියාම මම ඒක පෙන්නන්නම්. මෙන්න මේ ඔයාලට පේන website එකට ගිහලා පුළුවන් SAMP download කරගන්න. මෙතන තියෙනවා SAMP for Windows කියන බටන් එක, SAMP for Linux කියන බටන් එක සහ SAMP for OS X කියන බටන් එක. ඉතින් මේ තුන් දෙනේ මේ ඔයාලට කැමති option එකක් use කරගන්න පුළුවන් තමන්ගේ OS එක අනුව. හරි. ඉතින් මේක click කරාම setup එක download වෙනවා. ඊට පස්සේ setup එක install කරගන්න තියෙනවා. right. install කරාට පස්සේ අපිට පුළුවන් SAMP එක වැඩ කරන්න. ඒකේ control panel එක through. right. control panel එක පෙන්වන්න කලින් මම පොඩ්ඩක් explain කරන්න මොකද්ද මේ server side සහ client side කියන දේ.
හොඳයි. මේ ඩයග්‍රෑම් එක ඔයාලට පේනවා client side එක සහ server side එක මෙතනින් ඇතුළේ පෙන්නලා තියෙනවා. ඉතින් client side එක කියන්නේ web browser එක පාවිච්චි වෙන අපි පාවිච්චි කරන computer එකේ side එක. ඉතින් client side එකේ run වෙන technologies තමයි HTML, CSS, JavaScript වගේ දේවල්. client side එකේ browser එක උඩ තමයි run වෙන්නේ render වෙන්නේ. ඊට පස්සේ server side එකේ run වෙන දේවල් තමයි PHP සහ MySQL අපේ syllabus එකේ තියෙන technologies එක. ඉතින් server client side එකෙන් request එකක් server එකට pass වුණාම අන්නේ request එක ගන්න service එක එහෙම නැත්නම් request එක මේ server එකේ තියෙන special service එකක් අපි use කරන SAMP package එකට අදාළව මම මේ කියන්නේ SAMP server එක install කරාට පස්සේ මෙන්න මේ server එකේ තියෙනවා එහෙම නැත්නම් අපි මේ server එකට කියන Apache server කියලා. මේ Apache කියන program එකෙන් මේ request එක ගන්නවා request එක අරගෙන ඒක මොකක්ද කියලා අඳුරගෙන ඒක forward කරනවා අපි හිතමු ඒක PHP request එකක් නම් hypertext preprocessor නේ මේ preprocessor එකට forward කරනවා එතකොට මෙතනින් පුළුවන් calculations comparisons එහෙම නැත්නම් මෙන්න මේ MySQL database එක තියෙන data ටිකක් හොයාගන්න කියලා request එක වෙනනම් අන්න එතෙන්ට මේ request එක forward කරලා එතනින් data ආපහු මෙතෙන්ට අරගෙන process කරලා නැවතත් Apache server එකට දෙන්න ඊට පස්සේ එතනින් response එකක් විදියට client side එකට result එක යනවා. ඉතින් Apache එකෙන් අර PHP වලින් provide කරපු data HTML විදියට convert කරලා තමයි response එක යන්නේ client side එකට. මොකද web browser එකේ render කරන්න පුළුවන් HTML විතරයි නේ වෙන මොකුත් render කරන්න බෑ. නැත්නම් වෙන මොකුත් interpret කරලා පෙන්වන්න බෑ. ඉතින් ওই විදිහට තමයි මේ client side එකයි server side එකයි වැඩ කරන්නේ. ඉතින් අපි PHP practicals කරනකොට PHP pages හැම දෙයක්ම save කරන්න ඕන මෙන්න මේ server එක ඇතුලේ නේ. දැන් මේ example එකට අනුව ඔයාලට පේනවා PHP කොහෙද තියෙන්නේ? server එක ඇතුලේ නේ. PHP run වෙන්න පුළුවන් server එක ඇතුලේ විතරයි. client side එකේ run වෙන්න බෑ. හැබැයි අපි දැන් HTML, CSS, JavaScript practicals කරද්දී දැකපු දෙයක් තමයි මේ hard එකේ මොන folder එක ඇතුලේ මේ HTML CSS save කරන් හිටියත් ඒ ඕනම වෙලාවක ඒ අදාළ page එක double click කරාම ඒක browser එකේ open වෙලා හරි විදිහට පෙන්නනවා නේ මොන folder එකේ තිබ්බත් ප්‍රශ්නයක් නැහැ but PHP page එකක් එහෙම folder එකක් ඇතුලේ අපිට කැමති තැන්වල දාන්න බෑ ඒක server side එකේ run වෙන දෙයක් අන්න ඒක නිසා ඒක අනිවාර්යයෙන්ම server එක ඇතුලේ තියන්න ඕන හරි ඒක තමයි වැදගත් right මම ඊළඟට පෙන්නන්නම් මේක client side එකේ තියන් run කරොත් මොකද වෙන්නේ කියලා. right දැන් මේ PHP examples කරන්න මම Sublime Text කියන tool එක පාවිච්චි කරනවා. ඔයාලටත් පුළුවන් මේක පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් තවත් tools ගොඩක් තියෙනවා. tools නැත්නම් notepad එක උනත් පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. තමන් කැමති තමන් හුරු tool එක use කරන්න පුළුවන්. හරි. දැන් මේ new document එක මම මුලින්ම save කරගන්නවා. ඔව් save කරගන්න මුලින්ම මම save කරලා පෙන්නන්නම් desktop එකේ මොකද්ද වෙන්නේ කියලා. මම මේක save කරනවා example1.php example1.php ඊළඟට PHP code එකක් හැමතිස්සෙම start කරන්නේ open bracket question mark PHP ඊළඟට question mark close bracket නොක තමයි PHP scope එක. හරි PHP codes run හැමතිස්සෙම run වෙන්නේ මෙන්න මේ scope එක ඇතුළේ. දැන් HTML ඉගෙන ගනිද්දි හැමතිස්සෙම HTML codes දැම්මේ open HTML and close HTML tags ඇතුළේ. නැත්නම් elements ඇතුළේ. මෙතනත් ඒ වගේ තමයි. මෙන්න මේ tags දෙක ඇතුළේ තමයි හැම PHP code එකක්ම පිළියන්නේ. right මම මෙතන ලියනවා echo කියන්නේ screen එක print කරන්න කියන එක. echo කියන්නේ inbuilt function එකක් PHP වලනේ. ඉතින් echo කියලා දාලා double quotations ඇතුළේ අපිට ඕනම දෙයක් string එකක් විදියට ලියන්න පුළුවන්. මම මෙතන ලියනවා
welcome to PHP කියලා. ඉතින් මේක මතක තියාගන්න PHP HTML. PHP ඇතුලේ HTML codes උනත් දාන්න පුළුවන්. එහෙම නැත්නම් HTML code ඇතුලේ PHP codes උනත් දාන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ විදිහට HTML section එකක් open කරගන්නවා. මේ meta tags මම අයින් කරගන්නවා. code එක complexion එක අඩු කරන්න. මේ body එක ඇතුලේ මම දානවා H2 එකක්. headline 2 එකක් දානවා. this is PHP කියලා. හරි. දැන් මේක save කරනවා. save කරලා අපි යනවා desktop එකට. desktop එක ගියා මේ තියෙන ex1 එක. හරි. දැන් බලමු web browser එකේ මම මේක මේකට drag and drop කරනවා. ex1 එක මම drag and drop කරනවා. දැන් බලන්න web browser එකේ පෙන්නන්නේ අර අපි ලියපු කෝඩ් එකම මේ විදිහට පෙන්නනවා. දැන් මේ .php ෆයිල් එක ඒ අර sublime එකේ ලියපු කෝඩ් එක විදිහටම පෙන්නනවා. දැන් මේක නෙමෙයි අපි expect කරන output එක. expect කරන්නේ h2 එකේ this is PHP කියන text එක සහ PHP echo එකේ welcome to PHP කියන text එක. ඉතින් දැන් ඔයාලට පේනවා අපේ hard එකේ ඕනම තැනක මේ PHP file save කරන්න බෑ. save කරා කියලා අපිට අදාළ output එක එන්නේ නැහැ. අනිවාර්යයෙන් මේක server එක ඇතුලේ තමයි දාන්න ඕනේ. හරි. දැන් අපි බලමු කොහොමද server එක එක්ක වැඩ කරන්න කියලා. දැන් ඔන්න SAMP මම install කරගෙන තියෙනවා. මෙන්න මේ තියෙන SAMP control panel එක. මේ SAMP control panel එකේ මේ උඩම තියෙනවා මේ modules කියලා. modules තියෙනවා Apache, MySQL, FileZilla, Mercury, Tomcat කියලා විවිධ services. මේ Apache තමයි මේන්ම server service එක වෙන්නේ. මම කලින් explain කරා මොකක්ද Apache කියන්නේ කියලා. ඉතින් මෙන්න මෙයා start කරගන්න ඕන. right? ඒ වගේම MySQL දැනට අවශ්‍ය නැහැ මම database එකක් වැඩ කරන්න තියෙන නිසා. right. දැන් මේක green color වුණා නේ Apache කියන මේ නමට පිටිපස්සෙන් දෙන patch එක green color වුණා. ඒ කියන්නේ Apache ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා කියන එක. මේක green color වුණ නැත්තම් red color හෝ yellow color වුණා නම් ඒ කියන්නේ මේ Apache හරියට run වෙන්නේ නැහැ ඔයාගේ computer එකේ. ඒ මොකක් හරි port block issue එකක් නිසා වෙන්න පුළුවන්. ඉතින් ඒකේ අදාළ error message එක කියවලා බලලා Google search එකක් දාලා හොයාගන්න පුළුවන් කොහොමද ඒක solve කරගන්නේ කියලා. හරි. ඊළඟට මෙන්න මේ explorer කියන බටන් එක ක්ලික් කරලා අපිට පුළුවන් server එක install වෙලා තියෙන තැන ඇතුළට යන්න. ඉතින් සාමාන්‍යයෙන් SAMP by default install වෙන්නේ C drive එකේ. C drive එකට ගිහිල්ලා යන්නත් පුළුවන් නැත්නම් මෙතනින් ලේසියෙම යන්නත් පුළුවන්. හරි දැන් ඔන්න ඔයාලට පේනවා මේ C drive එකේ SAMP කියන folder එක ඇතුළේ තමයි දැන් මම ඉන්නේ. ඒතර මෙතනින් තෝරගන්න ඕනේ htdocs කියන folder එක. කියන්නේ අපි දැන් ඉන්නේ server එක ඇතුලේ මේ server එකේ run වෙන්න අවශ්‍ය සියලුම PHP files දැමිය යුත්තේ htdocs කියන folder එක ඇතුළට. htdocs කියන folder එක ඇතුළට මම යනවා. දැන් මේකේ මම කලින් create කරපු එක folders ගොඩක් තියෙනවා. මම දැන් අලුත් folder එකක් create කරනවා. ICT කියන folder එක ඇතුලේ එහෙමත් නැත්නම් මේ htdocs එක ඇතුළේම new folder එකක් මම create කරනවා. ඔයාලට කැමති folder ගානක් create කර ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. sample කියලා folder එකක් create කර ගන්නවා. ඊට පස්සේ අර මම දාපු ex1 කියන PHP file එක cut කරලා මෙන්න මේ sample කියන
ෆෝල්ඩර් එක ඇතුළට දාන්න. හරි. දැන් ඔන්න PHP ෆයිල් එක තියෙන්නේ htdocs server එක ඇතුලේ. හරිද? ඊළඟට අපි browser එක අරගෙන මේ browser එකේ URL එකේ type කරනවා localhost කියන්නේ localhost කියන වචනෙන් represent වෙන්නේ locally run වෙන server එක. නේ locally run වෙනවා කියන්නේ මේ අපේ machine එක ඇතුළේම run වෙන virtual server එක. මොකද්ද? Apache server එක. දැන් මේ Apache server එකේ htdocs folder එක ඇතුලේ කවුද ඉන්නේ? මම use කරපු folder name එක තමයි sample. sample කියලා type කරලා enter කරනවා. හරි. right. දැන් ඔන්න මේ sample කියන folder එක ඇතුලේ තියෙන ex1.php කියන file එක මෙතන පෙන්නනවා. දැන් මම මේක click කරනවා. අන්න දැන් ඔයාලට පේනවා උඩ තියෙනවා welcome to PHP. එතන මේක කොහෙන්ද ආවේ? මේක ආවේ PHP block එකේ. this is PHP කියලා කොතනින්ද පෙන්නන්නේ? අර h2 headline එක HTML code එකේ. ඔන්න දැන් desired output එක ඇවිල්ලා තියෙනවා මෙන්න මේ window එකේ මේ browser එකේ. හරි දැන් ඔයාලට පේනවා මේක ඕනම folder එකක PHP file එක save කරලා තියෙදි run වෙන්නේ නැති බව. නේ ඒක අනිවාර්යයෙන්ම server එක ඇතුළට දාන්නම ඕන. හරි.